අද මේ පාඩමෙන් අපි කතා කරන්නේ adjectives පිළිබඳවයි. adjectives කියලා කියන්නේ නාම විශේෂණ පද. නාම විශේෂණ පදයක් කියලා කියන්නේ යම්කිසි නාමයක් තවදුරටත් විශේෂ කරලා හඳුන්වන්න යොදන පදවලට. ඉංග්‍රීසි ව්‍යවහාරයේදී අපි ඕනතරම් නාම විශේෂණ පද යොදනවා. ඔබට ඒ පිළිබඳව පැහැදිලි අවබෝධයක් මේ වීඩියෝ එක තුළින් ලබා ගන්න පුළුවන්. ඒ නිසා අපව අදම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. දැන් අපි පාඩමට යමු. අපි උදාහරණයක් විදියට girl කියන නාමපදය යොදා ගන්නවා. girl කියන නාමපදයට good girl, innocent girl, bad girl ඒ වගේ good, innocent, bad කියන පද යොදා ගන්න පුළුවන්. good, innocent, bad මෙන්න මේ වචන වලට තමයි නාම විශේෂණ එහෙම නැත්නම් adjectives කියලා කියන්නේ. මෙම පද යොදාගෙන girl කියන නාම පදේ විශේෂ කරලා අපිට පෙන්වන්න පුළුවන්. දැන් මේ වගේ නාම විශේෂණ පද 200ක් පමණ ඉගෙන ගන්න අපි යමු. inhuman අමානුෂික, inhuman අමානුෂික, ඩිග්‍රේඩියන් නොහොඹිනා අයෝග්‍ය, ඩිග්‍රේඩියන් නොහොඹිනා අයෝග්‍ය, කැපිටලිස්ටික් ධනවාදී, කැපිටලිස්ටික් ධනවාදී, charming මනෝහර, charming මනෝහර, attractive ආකර්ශනීය, attractive ආකර්ශනීය, important වැදගත්, important වැදගත්, agreeable එකඟ විය හැකි ප්‍රියමනාප, agreeable එකඟ විය හැකි ප්‍රියමනාප, sweet ප්‍රියජනක රසවත්, sweet ප්‍රියජනක රසවත්, arrogant මාන්නක්කාර, arrogant මාන්නක්කාර, innocent අහිංසක, innocent අහිංසක, generous ත්‍යාගශීලී, generous ත්‍යාගශීලී, disgusted එපා වෙන, disgusted එපා වෙන, willing යමක් කිරීමට කැමැත්තෙන් සිටින, witty කවට, witty කවට, assertive බලපෑම් කරන සුළු, assertive බලපෑම් කරන සුළු, urgent උද්‍යෝගිමත්, urgent උද්‍යෝගිමත්, angelic දෙවියෙක් වැනි කරුණාවන්ත, blunt මොට්ට, blunt මොට්ට, boisterous ප්‍රචණ්ඩ, boisterous ප්‍රචණ්ඩ, churlish නැහැදිච්ච අප්‍රසන්න, churlish නැහැදිච්ච අප්‍රසන්න, cranky චපල, cranky චපල, groggy සිහි නැති බෙරි වූ, groggy සිහි නැති බෙරි වූ, drunk වෙරි වූ, drunk වෙරි වූ, rowdy
මැර හිතුවක්කාර. rowdy මැර හිතුවක්කාර. good හොඳ. good හොඳ. bad නරක. bad නරක. silent නිහඬ. silent නිහඬ. calm සංසුන්. calm සංසුන්. thing කෙට්ටු. thing කෙට්ටු. slim සිහින් හීන්දෑරි. slim සිහින් හීන්දෑරි. tall උස. tall උස. short මිටි කෙටි. short මිටි කෙටි. fine කදිම. fine කදිම. kind කාරුණික. kind කාරුණික. unkind අකාරුණික. unkind අකාරුණික. ready සූදානම් සහිත. ready සූදානම් සහිත. brave නිර්භීත. brave නිර්භීත. covered බියගුළු. covered බියගුළු. militant යුදකාමී. militant යුදකාමී. happy ප්‍රීතිමත්. happy ප්‍රීතිමත්. virtuous සිල්වත්. virtuous සිල්වත්. aware සාවධාන සහිත. aware සාවධාන සහිත. honest අවංක. honest අවංක. dishonest වංක. dishonest වංක. obedient කීකරු. obedient කීකරු. disobedient අකීකරු. disobedient අකීකරු. active ක්‍රියාකාරී. active ක්‍රියාකාරී. intelligent බුද්ධිමත්. intelligent බුද්ධිමත්. peaceful සාමකාමී. peaceful සාමකාමී. tractful උපක්‍රමශීලී. tractful උපක්‍රමශීලී. sensible යෝග්‍ය සිහිනුවණ ඇති. sensible යෝග්‍ය සිහිනුවණ ඇති. patriotic දේශප්‍රේමී. patriotic දේශප්‍රේමී. righteous දැහැමි. righteous දැහැමි. just සාධාරණ. just සාධාරණ. unjust අසාධාරණ. unjust
අසාධාරණ human මානුෂික human මානුෂික unhuman අමානුෂික unhuman අමානුෂික humble නිහතමානී humble නිහතමානී courteous ශිෂ්ට ආචාරශීලී courteous ශිෂ්ට ආචාරශීලී polite ආචාරශීලී විනීත polite ආචාරශීලී විනීත courageous ධෛර්යවන්ත courageous ධෛර්යවන්ත discourteous නොහික්මුණු discourteous නොහික්මුණු valid වලංගු valid වලංගු invalid අවලංගු invalid අවලංගු impolite අවිචාරවත් අවිනීත impolite අවිචාරවත් අවිනීත educated උගත් educated උගත් uneducated නූගත් uneducated නූගත් busy කාර්යබහුල busy කාර්යබහුල talkative කටකාර වාචාල talkative කටකාර වාචාල double mind චපල double mind චපල difficult අපහසු difficult අපහසු easy පහසු easy පහසු rich පෝසත් rich පෝසත් poor දුප්පත් poor දුප්පත් fires භක්තිමත් fires භක්තිමත් shy ලැජ්ජා shy ලැජ්ජා cunning කපටි cunning කපටි stingy මසුරු stingy මසුරු foolish මෝඩ foolish මෝඩ suitable සුදුසු suitable සුදුසු selfish ආත්මාර්ථකාමී selfish ආත්මාර්ථකාමී fat මහත fat මහත smooth සුමට සෞම්‍ය smooth සුමට සෞම්‍ය rough රළු rough රළු useful ප්‍රයෝජනවත් useful ප්‍රයෝජනවත් useless ප්‍රයෝජනයක් නැති useless ප්‍රයෝජනයක් නැති
loyal පක්ෂපාති loyal පක්ෂපාති disloyal අපක්ෂපාති disloyal අපක්ෂපාති delicious ප්‍රනීත delicious ප්‍රනීත outspoken එලිපිට කතා කරන සුළු කෙලින් කතා කරන mindful සිහි ඇති කල්පනාකාරී mindful සිහි ඇති කල්පනාකාරී kind hearted කාරුණික kind hearted කාරුණික warm hearted හිතවන්ත උණුසුම් හදවතක් ඇති open hearted විවෘත හදවතක් ඇති self sufficient උඩඟු ස්වයං පෝෂිත socialist සමාජවාදී socialist සමාජවාදී exemplary ආදර්ශවත් cruel කුරිරු